ඔයාලා කොණ්ඩේ තියෙන හැම ප්‍රශ්නයකටම හොඳම හොඳ ප්‍රොඩක්ට් එකක් තමයි මං අද අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඒක තමයි රවුෂන් ඔලිව් හෙයාර් ට්‍රීට්මන්ට් එක. ඔයාලා කොණ්ඩේ ගොඩක් යනවා නම්, කොණ්ඩේ ඩැමේජ් වෙලා තියෙනවා නම්, කොණ්ඩේ ඝනකම මදි කියලා හිතෙනවා නම් අනිවාර්යෙන් මේක එකපාරක් පාවිච්චි කරලා බලන්න. ඔයාලා කොණ්ඩේ තියෙන හැම ප්‍රශ්නයක්ම විසඳ ගන්න පුළුවන්. මේ වීඩියෝ එක ඉවර වෙනකන් ඔයාලට බැලුවොත් ඔරිජිනල් ප්‍රොඩක්ට් එක කොහොමද හොයාගන්නේ? ඒ වගේම මේක හරිම විදිහට පාවිච්චි කරන්නේ කොහොමද? මේක පාවිච්චි කරලා මොන වගේ රිසල්ට්ද ගන්න පුළුවන් කියලා හැම විස්තරයක්ම මේක ගැන දැනගන්න පුළුවන්. ඒ නිසා මේ විනාඩි කිහිපය වැය කරලා මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. එතකොට ඔයාලා කොණ්ඩේ තියෙන හැම ප්‍රශ්නයක්ම ඉක්මනින්ම විසඳ ගන්න පුළුවන්. අපි බලමු මේකේ ඔරිජිනල් ප්‍රොඩක්ට් එක කොයි වගේද කියලා. මේ රවුෂන් හෙයාර් ට්‍රීට්මන්ට් එකේ ඔරිජිනල් ප්‍රොඩක්ට් එක මෙන්න මේ වගේ කප් එකක් තමා තියෙන්නේ. මේකේ මිලිලීටර් 500ක් තියෙනවා. මේ මෙතන යටින් ගහලා තියෙනවා මේකේ මිලිලීටර් 500ක් තියෙනවා කියලා. ඊට පස්සේ ඔයාලට මේ උඩින්ම මෙතන උඩින්ම බලා ගන්න පුළුවන් මේකේ අඩංගු දේවල් ඉන්ග්‍රීඩියන්ට්ස් සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ මෙතනත් තියෙනවා මිලිලීටර් 500ක් තියෙනවා කියලා. මෙතන පොඩියට ගහලා තියෙනවා මේක ඕපන් කරලා මාස 12ක් ඇතුළත පාවිච්චි කරන්න ඕනේ කියලා. සාමාන්‍ය මේක මාස දෙකක් දෙකහමාරක් විතර තමයි පාවිච්චි කරන්න පුළුවන්. මෙතන බාකෝඩ් එක තියෙනවා යටින්ම ඔයාලට ඒක ස්කෑන් කරලා බලන්න පුළුවන් ඔරිජිනල් එකද ෆේක් එකද කියලා. මෙතන made in PRC කියලා ගහලා තියෙන පොඩියට තමයි තියෙන ඔයාලට පේනවද කියලා නම් දන්නේ නැහැ. ඊට පස්සේ කප් එකේ යටින්ම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ගහලා තියෙන මේකේ එක්ස්පයරි ඩේට් එක. මෙන්න මේ වගේ කප් එකක් තමා තියෙන්නේ. කප් එකේ පිටින් මේ වගේ දේවල් ටිකක් තමා බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි මේක ඕපන් කරලා බලමු කොයි වගේද කියලා. මෙන්න මේ වගේ එකක් තමා මේ තියෙන්නේ. මේ මෙතන පොඩි කොටසක් තියෙන ඒක අයින් කරන්න ඕන. නිකන් ප්ලාස්ටික් කොටසක් වගේ ඒක අයින් කරාට පස්සේ කොළ පාටට හුරු ජෙල් එකක් ක්‍රීම් එකක් වගේ එකක් තමා තියෙන්නේ. මේකේ හොඳ සුවඳකුත් තියෙනවා. මේකේ මේ ඔරිජිනල් නැති ෆේක් ප්‍රොඩක්ට් එකේ නම් සාමාන්‍යයෙන් සුවඳක් නැහැ. මේකේ හොඳ සුවඳක් තියෙනවා. මාරම සුවඳක් තියෙන්නේ මේක. ඕනම කෙනෙකුට පාවිච්චි කරන්න පුළුවන් ගෑනු පිරිමි දෙගොල්ලන්ටම මේක. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නෑ මේක පාවිච්චි කරා කියලා. මං ඔයාලට කියන්නම් මේක දැන් හරියටම පාවිච්චි කරන්නේ කොහොමද කියලා. මේක පාවිච්චි කරන්න පුළුවන් ක්‍රම තුනක් තියෙනවා. මං එකක් කියන්නම් ඉස්සරවම. ඔයාලා මේක නාන්න කලින් පාවිච්චි කරනවා නම් ගොඩක් හොඳ රිසල්ට් එකක් ඉක්මනින්ම ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයාලා නාන්න පැය දෙකකට තුනකට කලින් වගේ පාවිච්චි කරනවා නම් ඉක්මනින්ම හොඳම හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. අඩුම තරමේ පැයකට කලින්වත් පාවිච්චි කරන්න. ඔයාලා නාන්න කලින් හොඳට කොණ්ඩේ පීරලා ගැට අයින් කරගෙන ඉවර වෙලා මේකෙන් මේ ක්‍රීම් එක වගේ එකෙන් පොඩ්ඩක් අරගෙන හොඳට ඔළුවට කාවදින හිස් කබලට කාවදින්න හොඳට ගාන්න. ඒකලා කොණ්ඩේටත් මේක ගාන්න හොඳට උරා ගන්න ගාලා සාමාන්‍යයෙන් විනාඩි 10ක් 15ක් විතර හොඳට මසාජ් කරන්න කොණ්ඩේ උඩට කොණ්ඩේටයි හිස් කබලටයි උරා ගන්නකම්. ඒ කරලා කොණ්ඩේ හොඳට පීරලා සාමාන්‍යයෙන් ඔයාලට කොණ්ඩේ ගොතන්නත් පුළුවන් නැත්තම් ගැටයක් දාලා තියාගන්නත් පුළුවන්. හැබැයි තද වෙන්න මොකුත් කරන්න එපා. තද වෙන්න ගොතන්නත් එපා. තද වෙන්න ගැට ගහන්නත් එපා. එහෙම තියලා ඔයාලට ෂැම්පූ කන්ඩිෂනර් පාවිච්චි කරන්න ඕනේ නෑ. මේක පාවිච්චි කරපු නිසා. ඒකල ඔයාලට පැයකින් දෙකකින් වගේ අඩුම පැයක්වත් තියලා ඔයාලා මේක හෝදලා අයින් කරන්න. ෂැම්පූ කන්ඩිෂනර් පාවිච්චි කරන්න එපා. එතකොට හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන් ඔයාලට. ඒ වගේම ඔයාලට මේක ෂැම්පූ කන්ඩිෂනර් එකක් විදිහටත් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලා නෑවට පස්සේ කන්ඩිෂනර් ෂැම්පූ කරන වෙලාව තියෙනවනේ. එතකොට ෂැම්පූ කරන්නේ නැතුව ඔයාලට මේක කන්ඩිෂනර් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඔයාලා කොණ්ඩේ තියෙන අර තෙත ගතිය ගොඩක් වතුර ගතිය අයින් පොඩි සාමාන්‍යයෙන් අයින් කරගෙන ඉවර වෙලා මේක හොඳට ගාන්න. ඒ කරලා ඔයාලට විනාඩි 10ක් විතර තියලා හෝදලා අයින් කරන්නත් පුළුවන්. තුන්වෙනි ක්‍රමෙත් මම කියන්නම් ඔයාලට. ඔයාලා ඉස්කෝලේ යන කෙනෙක් නම් නැත්තම් ඔයාලා වැඩකට යන කෙනෙක් නම් ජොබ් එකක් කරන කෙනෙක් නම් ඔයාලට මේක ගාගෙන ඉන්නත් පුළුවන්, ගාගෙන යන්නත් පුළුවන්. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නෑ. ඔයාලා කොණ්ඩේ ගොඩක් ඇවිස්සෙනවා වගේ නම් උදේට ඔයාලා යද්දි මේකෙන් පොඩ්ඩක් පනාවකට හරි අරගෙන පොඩ්ඩක් හොඳට ඔළුව පීරද්දි ගාන්න. එතකොට ඔයාලට මේක මේ කොණ්ඩේ තියාගෙන හිටියා කියලා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නෑ. සාමාන්‍යයෙන් උදේ පාවිච්චි කරා කියන්නේ හවස් වෙද්දි පැය 6ක් 7ක් වගේ යනවනේ. එතකොටත් හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. එතකොට ඔයාලා කොණ්ඩේ අර ගොඩක් වෙලා තියෙනවනේ මේක. ඒ නිසා මේකෙන් හොඳ රිසල්ට් එකක් ඉක්මනින්ම ගන්න පුළුවන්. ඔයාලා එහෙම පාවිච්චි කරලා බලන්න. එක පාරක් හරි පාවිච්චි කරලා බලන්න. මේක ගෑනු පිරිමි දෙගොල්ලන්ටම පාවිච්චි කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නෑ මේක පාවිච්චි කරා කියලා. හරි අපි ඊට පස්සේ බලමු මේකෙන් මොන වගේ රිසල්ට්ද ලැබෙන්නේ කියලා.. මේක ලංකාවේ ගොඩක් අය අතර ප්‍රසිද්ධයි. ගොඩක් අය අරගෙන පාවිච්චි කරනවා. ඒකට හේතුව තමයි මේක හිතා ගන්නත් බැරි හොඳම හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන් එක. අපි බලමු මේකේ රිසල්ට් එක කොයි වගේද කියලා. ඔය කොණ්ඩේ ගොඩක් අවුල් වෙනවා නම්, ඒ වගේම ගැට ගැහෙනවා නම් මේක පාවිච්චි කරන්න පුළුවන්. මේක පාවිච්චි කරලා ඔයාලා කොණ්ඩේ පීරන්න පුළුවන්. එතකොට ඔයාලගේ ගැට ඔක්කොම නැති වෙනවා. ඒ වගේම කොණ්ඩේ අහුරු පිටින් යන අයටත් මේක ගොඩක් හොඳයි. ගොඩක් අය රෑට තමයි නාන්නේ. එතකොට ඔයාලා දන්නවා කොණ්ඩේ ගොඩක් යනවා කියලා. ගොඩක් අය ඔෆිස් ගිහිල්ලා වැඩට ගිහිල්ලා හවස ගෙදර ඇවිල්ලා රෑ වෙලා තමා නාන්නේ. එතකොට ගොඩක් අය කොණ්ඩේ අර සුදු වෙන්න ගන්නවා, කොණ්ඩේ ගොඩක් යනවා. ඒ වගේ ප්‍රශ්න තියෙන. ඒ වගේ අයටත් මේක ගොඩක් හොඳයි. මේක පාවිච්චි කරන ගමන් මම කියනවා නිකමට ඔයාලා මාසයක් මේ රෑට නාන එක නවත්තලා බලන්න. එතකොට ඔයාලා කොණ්ඩේ යන එක ගොඩක් අඩු කරගන්න පුළුවන්. ඒ වගේම ගොඩක් අයගේ මේ සබන් පාවිච්චි කරන නිසා හිස් ඔරි හැදෙනවා. ඒකටත් මේක ගොඩක් හොඳයි. සබන් පාවිච්චි කරන්නේ නැතුව ෂැම්පු එකක් පාවිච්චි කරනවා. ඒ හිස් ඔරි එන එක නවත්ත ගන්න පුළුවන්. ඒත් එක්කම මේක පාවිච්චි කරලා බලන්න. හොඳ රිසල්ට් එකක් ඉක්මනින්ම ගන්න පුළුවන්. ඔයාලා සාමාන්‍ය මේක සතියට එක් පාරක් දෙපාරක් තමයි පාවිච්චි කරන්න ඕන. ගොඩක් අය කොණ්ඩෙට කෙමිකල් පාවිච්චි කරලා තියෙනවා. ඔයාලා සැලෝන් එකට ගිහිල්ලා මොකක් හරි ට්‍රීට්මන්ට් එකක් කරලා තියෙනවා නම් ඒ වගේ අයගේ කොණ්ඩේ ගොඩක් යනවා. ඒක වගේම ඩැමේජ් වෙනවා. ඒ අයටත් මේක ගොඩක් හොඳයි. ඔයාලා දන්නේ නෑ සැලෝන් වලින් මොනවද පාවිච්චි කරන්නේ කොණ්ඩෙට. ඒ වගේ මේ ඔරිජිනල් දේවල්ද ෆේක් දේවල්ද කියලාවත් දන්නේ නැතුව පාවිච්චි කරනවා. ඒ වගේ කෙනෙකුටත් මේක ගොඩක් හොඳයි. එක පාරක් හරි පාවිච්චි කරලා බලන්න. ඒ වගේ දේවල් ඒ කියන්නේ කොණ්ඩෙට එක එක ට්‍රීට්මන්ට් කරලා තියෙන අය ගොඩක් කොණ්ඩේ කැඩෙනවා. මැද්දෙන් ගොඩක් කැඩෙනවා. ඒ වගේම කොණ්ඩේ අර අග්ගිස්ස පැලිලා තියෙනවා. ඒ වගේ අයටත් මේක ගොඩක් හොඳයි. කොණ්ඩේ අග්ගිස්ස පැලෙන අයටත් මේක ගොඩක්ම හොඳයි. ඒ වගේම ඔයාලගේ ගිය අර කොණ්ඩේ ගොඩක් යන කෙනා නම් ඔයාලගේ හිස කෙස් අලුතෙන් වැඩෙන්න ගන්නවා. මේක පාවිච්චි කරා කියන්නේ ඔයාලා සාමාන්‍ය එක දිගට මාසයක් පාවිච්චි කරලා බලන්න. එතකොට ඔයාලට ඉක්මනින්ම හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්, හොඳ ප්‍රතිඵලයක් ගන්න පුළුවන්. අර ඔයාලා කොණ්ඩේ ගිය තැන් වලින් කොණ්ඩේ ආය අලුත් කොණ්ඩේ එනවා මේක පාවිච්චි කරොත්. ඒ වගේම හොඳ පෝෂණයක් තියෙන කොණ්ඩෙටත් ලැබෙනවා. ඒ වගේම කොණ්ඩේ දික් වෙනවා මේක පාවිච්චි කරොත්. ඔයාලට කොණ්ඩේ දික් කරගන්න ඕන නම් මේක පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක් අයගේ මං දැකලා තියෙනවා මේ පිරිමි අයගේ අර නල්ල දෙපැත්තෙන් කොණ්ඩේ නෑ. ඒ වගේ අයටත් මේක ගොඩක්ම හොඳයි. මොකද ගොඩක් පිරිමි අයත් මගේ මේක අරගෙන පාවිච්චි කරනවා. ගොඩක් හොඳ ප්‍රතිඵල තියෙනවා කියලා ගොඩක් අය මට කියලා තියෙනවා. හැබැයි මේක ඔරිජිනල් ප්‍රොඩක්ට් එක විතරක් පාවිච්චි කරන්න නැත්තම් නම් ඔයාලට රිසල්ට් එකක් ගන්න වෙන්නේ නැහැ. කොණ්ඩේ ගොඩක් ගොරෝසු අයටත් මේක ගොඩක් හොඳයි. කොණ්ඩේ මං දැකලා තියෙනවා ගොඩක් අයගේ අර කොණ්ඩේ කීකරු නෑ වගේ අර කොණ්ඩේ ගොඩක් ඇවිස්සෙනවා. කොණ්ඩේ පීරපුවම කොණ්ඩේ ගොඩක් ඇවිස්සෙනවා. ඒ වගේම අල්ලද්දි ගොරෝසු ගතියක් දැනෙනවා. ඒ වගේ අයටත් මේක ගොඩක් හොඳයි. එක පාරක් හරි පාවිච්චි කරලා බලන්න. ගොඩක් අයගේ මං දැකලා තියෙනවා සමහර පිරිමි අයගේ තට්ටේ පෑදිලා තියෙනවා. අන් ඒ වගේ අයටත් මේක ගොඩක්ම හොඳයි. හැබැයි මේක ඔරිජිනල් මං හැමදාම කියනවා වගේ ඕනම ප්‍රොඩක්ට් එකක ඔරිජිනල් එක විතරක් පාවිච්චි කරන්න. නැත්තම් නම් ඔයාලට අර බොරුවට සල්ලි නාස්ති වෙනවා විතරයි, රිසල්ට් නම් ගන්න වෙන්නේ නැහැ. මේක වගේම තව හොඳ ප්‍රොඩක්ට් එකක් තියෙනවා කොණ්ඩෙට. ඒක නම් පාවිච්චි කරන්න ඕන කොණ්ඩේ ගොඩක් ඩැමේජ් වුණ අය තමයි. මං ඒකත් පෙන්නන්නම්. මෙන්න මේක තමයි ඒක. මේ ගානියා එකේ පපායා හෙයාර් ට්‍රීට්මන්ට් එක. මේක ගොඩක් හොඳයි. ගොඩක්ම මේකේ මේ මං මේක ගැනත් වීඩියෝ එකක් මගේ ඇකවුන්ට් එකේ දාලා තියෙනවා. අනිවාර්යෙන් මේක ගිහිල්ලා බලන්න. මං පොඩ්ඩක් විස්තරයක් කියන්නම් මේක ගැනත්. මේක 98%ක්ම ස්වභාවික දේවල් තමයි අඩංගු වෙලා තියෙන්නේ. ඉතුරු 2% තමයි අර කල් ඉකුත් වෙන්න කල් ඉකුත් වෙනවට දාන දේවල් දාලා තියෙන්නේ. මේක හොඳම හොඳ ප්‍රොඩක්ට් එකක්. ගොඩක් අය මගෙන් මේක අරගෙන පාවිච්චි කරනවා මේ වෙද්දි. මොකද 98%ක්ම ස්වභාවික දේවල් තියෙන නිසා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නෑ. කොණ්ඩේ ගොඩක් ඩැමේජ් වුණ අය තමා මේක පාවිච්චි කරන්නේ. මම මේක වීඩියෝ එක දාලා තියෙනවා. ඔයාලා මගේ ඇකවුන්ට් එකට ගිහිල්ලා බලන්න. ඒ වගේම තව ප්‍රොඩක්ට් එකක් මං ළඟ තියෙනවා මේ ඩර්ම් රෝලර් එක. මේක පාවිච්චි කරොත් ඔයාලා කොණ්ඩේ අර ගොඩක් නැති තැන් වල මේක කොණ්ඩෙටයි මේ රැවුලටයි දෙකටම පාවිච්චි කරන්න පුළුවන්. කොණ්ඩේ ගොඩක් නැති තැන් වල රැවුල ගොඩක් නැති තැන් වල කොණ්ඩේ අර රැවුල කොණ්ඩේ දික් වෙන්නේ නැති අයට මේක ගොඩක් හොඳයි. මං මේක ගැනත් වීඩියෝ එකක් මගේ ඇකවුන්ට් එකේ දාලා තියෙනවා. ඒකත් ගිහිල්ලා බලපු නැති කෙනෙක් නම් බලන්න. මේකෙත් හොඳම හොඳ මේ රිසල්ට් එකක් ඉක්මනින්ම ගන්න පුළුවන්. මේක ගොඩක් පිරිමි අය පාවිච්චි කරන. මොකද අර පිරිමි අයගේ මං දැකලා තියෙනවා කොණ්ඩේ නල්ල දෙපැත්තෙන් ගොඩක් අයගේ නෑ. ඒ වගේ අයට ගොඩක් හොඳයි. ඒ වගේම අර තට්ටේ වගේ තියෙන අයටත් ගොඩක් හොඳයි. රැවුල වැවෙන්නේ නැති අයටත් මේක ගොඩක් හොඳයි. එකපාරක් හරි පාවිච්චි කරලා බලන්න මේ ප්‍රොඩක්ට් තුනෙන් එකක් හරි ඔයාලට හොඳම හොඳ රිසල්ට් එකක් ඉක්මනින්ම ගන්න පුළුවන්. හරි අපි මේ හෙයාර් ට්‍රීට්මන්ට් එක ගැන කතා කරේ. ඒක ගැන කතා කරමු.. ඔයාලා මේ හෙයා ට්‍රීට්මන්ට් එක සතියේට සාමාන්‍ය දෙපාරක් විතර පාවිච්චි කරා නම් ඉක්මනින්ම හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. මං පාවිච්චි කරන විදි තුනක් කිව්වා. ඒ තුනෙන් එකක් හරි එක විදිහකට හරි පාවිච්චි කරලා බලන්න. ගොඩක් අය පාවිච්චකරනවා නම් මේක මේ නාන්න කලින්, මොකද එතකොට අර ගොඩක් වෙලා කොණ්ඩේ තියෙන නිසා එතකොට අර ඉක්මනින්ම හොඳම හොඳ රිසල්ට් එකක් ඔයාලට මේකෙන් ගන්න පුළුවන්. මේක ඔරිජිනල් එකයි ෆේක් එකයි මං දැකලා තියෙනවා හැමතැනම තියෙන සාමාන්‍ය 1% විතර කියන මේ රිසල්ට් නැහැ කියලා. ඒ වගේ අය එහෙම කියන්නේ මොකද ඔරිජිනල් ප්‍රොඩක්ට් එක පාවිච්චි කරපු නැති අය. මං දැකලා තියෙනවා සමහර තැන්වල කමෙන්ට් කරලා තියෙනවා. ඔයාලා ප්‍රොඩක්ට් එකක් පාවිච්චි කරද්දී ඒක ඔරිජිනල්ද කියලා හරියට හොයලා බලලා පාවිච්චි කරන්න. එතකොට ඔයාලට රිසල්ට් එක අනිවාර්යයෙන්ම ගන්න පුළුවන්. මං මේ වගේ වීඩියෝ මගේ ඇකවුන්ට් එකේ දාලා තියෙනවා. අනිවාර්යයෙන් මේවත් ගිහිල්ලා බලන්න. මං ඉස්සරහට එන හැම ප්‍රොඩක්ට් එකක් ගැනම වීඩියෝ දානවා. අලුතෙන් එන හැම ප්‍රොඩක්ට් එකක් ගැනම වීඩියෝ දානවා. ඒ නිසා මාව අනිවාර්යයෙන් ෆලෝ කරලා තියාගන්න. අනිවාර්යයෙන්ම ලයික් එකකුත් දාන්න. ඊළඟට මොකද්ද මං ගේන්න ඕන, මොකක් ගැනද මේ වීඩියෝ එකක් අරගෙන එන්න ඕන කියලා ඔයාලා අනිවාර්යෙන් කමෙන්ට් එකකුත් දාන්න. එතකොට මට ඔයාලා කියන ප්‍රොඩක්ට් එක ගැන අනිවාර්යයෙන්ම වීඩියෝ එකක් අරගෙන එන්න පුළුවන්. මං ළඟ දාලා මගේ ඇකවුන්ට් එකේ දාලා තියෙන හැම ප්‍රොඩක්ට් එකක්ම ඔරිජිනල් ප්‍රොඩක්ට්. මං ඔරිජිනල් ප්‍රොඩක්ට් විතරයි කරන්නේ. මොකද නැත්තම් මේ බොරුවට මිනිස්සුන්ගේ සල්ලි නාස්ති වෙනවා විතරනේ. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔරිජිනල් ප්‍රොඩක්ට් එක මගෙන් ඔයාලට ගන්න පුළුවන්. පහළ දාලා තියන්නම් මගේ WhatsApp number එක. මේ හෙයා ට්‍රීට්මන්ට් එකේ ගොඩක් ලොකු ස්ටොක් එකක් ඇවිල්ලා තියෙනවා. මොකද ගොඩක් අය මගෙන් ඉල්ලන නිසා ගෑනු පිරිමි දෙගොල්ලොම ගොඩක් හොඳ ඉල්ලුමක් තියෙන ප්‍රොඩක්ට් එකක් තමා මේක. ගොඩක් අය මගෙන් අරන් පාවිච්චි කරනවා මේක. මේ වෙද්දි ගොඩක් අයට හොඳ රිසල්ට් ලැබිලා තියෙනවා. ඒ නිසා ඔයත් මං කියනවට එකපාරක් පාවිච්චි කරලා බලන්න අනිවාර්යයෙන්ම හොඳ රිසල්ට් එකක් ඔයාලට ගන්න පුළුවන් එකපාරක් පාවිච්චි කරොත්. හැබැයි මේක එක දිගට පාවිච්චි කරන්න ඕන මාස දෙකක්වත් නැත්තම් මේ රිසල්ට් ගන්න වෙන්නේ අද පාවිච්චි කරනවා ඊළඟ සතියේ පාවිච්චි කරන්නේ නෑ ඊළඟ දවසේ පාවිච්චි කරන්නේ නෑ එහෙම නම් බෑ. අනිවාර්යයෙන්ම සතියට දෙපාරක් පාවිච්චි කරලා අනිවාර්යයෙන්ම මාස දෙකක්වත් එක දිගට පාවිච්චි කරන්න ඕන. එතකොට තමයි ඔයාලට හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන් වෙන්නේ. මේකේ ඕඩර් එකක් ඔයාලට දාගන්න ඕන නම් මං WhatsApp number එක පල්ලෙහෙන් දාලා තියෙනවා. ඒකට ඉක්මනින් මැසේජ් එකක් දාන්න. තවත් දවසක මේ වගේ වීඩියෝ එකක් අරගෙන එනකන් ඔයාලට සුබ දවසක්..